වීල් ගන්න, යතුරු පැදි ගන්න, මතුගමින් සුපිරි අවස්ථාව මෙන්න. LOLC Finance දවන්ත ත්‍රිරෝද රථ සහ යතුරු පැදි වෙන්දේසිය පෙබරවාරි 22 වන බ්‍රහස්පතින්දා උදෑසන 10 සිට LOLC Finance වාහනංගනය විජයපාර මතුගමෙහිදී වෙන්දේසියේ විකිනේ. වැඩි විස්තර සහ ඡායාරූප සඳහා අපගේ වෙබ් අඩවියට දැන්ම පිවිසෙන්න. ශොක්මනන් සමරවික්‍රම එකම රටක් එකම වෙන්දේසිකරුවෙක් වසර 132ක සේවා විශිෂ්ටත්ව සමරුම.